ඔය ලක්ෂ ගාණක් වියදම් කරලා මිලදී ගන්න කම්පියුටර් එකට හදිසි විදුලි බිඳ වැටීමකින් සිද්ධ වෙන්න පුළුවන් data loss වීම සහ hardware damages වළක්වා ගන්න PC එකත් සමග UPS එකක් මිලදී ගන්න එක වැදගත් වෙනවා. අද වීඩියෝ එකෙන් අපි අන්බොක්ස් කරන්න යන්නේ Prolink brand එකේ Pro701SFC කියන මොඩල් එකේ මේ 650 VA UPS එක. වැඩි කතා නැතුව අපි යමු වීඩියෝ එකට. මුලින්ම අපි UPS එකක් කියන්නේ මොනවාද කියලා කතා කරලා ඉමු. UPS එකක් එහෙමත් නැත්නම් uninterruptible power supply එකක් ප්‍රධාන වශයෙන් යොදාගන්නේ හදිසි විදුලි බිඳ වැටීමක් නිසා power surge එකක් එහෙමත් නැත්නම් brown out එකක් නිසා ඔය භාවිතා කරන computers වගේ ඉතාමත් වටින ඉලෙක්ට්‍රොනික උපාංග වලට වෙන්න පුළුවන් hardware damages සහ data loss වීම වලින් PC එක ආරක්ෂා කරගන්න යොදා ගන්න පුළුවන් බැටරි එකක් අඩංගු වෙන උපකරණයක් විදිහට හඳුන්වන්න පුළුවන්. විශේෂයෙන්ම සිද්ධ කරගෙන හිටපු ප්‍රොජෙක්ට් එකක් සේව් කරලා PC එක ෂට් ඩවුන් කරන තාක්කල් විනාඩි 5ත් 20ත් අතර වගේ රන් ටයිම් එකක් ලබා දෙන්න මේ බැටරි එකට හැකියාව තියෙනවා. UPS එකක් කියන්නේ මොනවාද කියලා වට දැන් දල අදහසක් ලැබෙන්නේ නැති. ප්‍රධාන වශයෙන් UPS වර්ග 3ක් බලා ගන්න පුළුවන්. offline එහෙමත් නැත්නම් standby UPS, line interactive UPS සහ online UPS විදිහට. මේ වර්ග තුනෙන් බේසික්ම වර්ගය තමයි offline UPS එක විදිහට කියන්න පුළුවන්. ඒ types ගැන කොහොමද ඒවා වැඩ කරන්නේ කියලා මේ වීඩියෝ එකේදී මම කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ නැහැ. වීඩියෝ එක දික් වෙන නිසා. ඔයාට ඒ ගැන පැහැදිලි කරලා dedicated වීඩියෝ එකක් අවශ්‍යයි නම් පහලින් කමෙන්ට් කරන්න අමතක කරන්න එපා. අද වීඩියෝ එකෙන් මම අන්බොක්ස් කරන්න ගෙනල්ලා තියෙන්නේ line interactive type එකේ UPS එකක්. Prolink brand එකේ Pro701SFC කියන UPS එක. මෙන්න මේ වගේ box එකක තමයි අපිට අපේ Prolink UPS එක බලා ගන්න පුළුවන් වෙන්නේ. box එකේ ඉදිරිපස branding සහ UPS එකේ පින්තූරයක් සඳහන් කරලා තියෙනවා. දැන් අපි box එක unbox කරලා බලමු box එකේ අපිට මොනවාද ලැබෙන්නේ කියලා. box එකේ ඍජු ෆෝම් කෑලි දෙකක් අතර රඳවලා අපේ UPS එක බලා ගන්න පුළුවන්. box එකෙන් UPS එක දැන් අපි එළියට ගමු. UPS එකට අමතරව box එකේ අපිට user guide එකක් අන්තර්ගත වෙනවා. UPS එකේ රඳවලා තියෙන ඍජු ෆෝම් කෑලි දෙක අයින් කරලා ප්ලාස්ටික් කවර් එකෙන් UPS එක අපි එළියට ගමු. සුපුරුදු විදිහට මේ UPS එකටත් තියෙන්නේ UK type plug එකක්. ඊළඟට UPS එකක අවධානය යොමු කළ යුතු තවත් වැදගත් දෙයක් තමයි socket ප්‍රමාණය ගැන. මේ UPS එකේ අපිට sockets දෙකක් අඩංගු වෙනවා. සරලවම PC එක සහ monitor එක කියන දෙකම මේ UPS එකට කනෙක්ට් කර ගැනීමේ හැකියාව තියෙනවා. ඊළඟට capacity එක ගැන කතා කරද්දී මේ UPS එකේ අපිට volts ampere 650ක capacity එකක් තියෙන බැටරි එකක් තමයි අඩංගු වෙන්නේ. volts ampere 650ක් කියන්නේ ආසන්න වශයෙන් watts 400ක් විතර. මුළු සිස්ටම් එකේ power draw එක watts 400කට අඩුයි නම් PC එකට මේ UPS එක සුදුසු වෙනවා. brand එකෙන් සඳහන් කරන විදිහට මේ UPS එක පැය 2ත් 4ත් අතර කාලයකදී සම්පූර්ණ බැටරි capacity එකෙන් 90ක් charge කර ගැනීමේ හැකියාව තියෙනවා. බැටරි backup time එක යොදා ගන්න PC එක අනුව සහ workload එක අනුව විනාඩි 8ත් 20ත් අතර කාලයක් බලාපොරොත්තු වෙන්න පුළුවන්. මුලදී කිව්වා වගේ ප්‍රොජෙක්ට් එකක් සේව් කරලා PC එක shut down කරගන්න මේ කාලය ප්‍රමාණවත්. මේ UPS එකේ AVR එකක් එහෙමත් නැත්නම් automatic voltage regulation system එකක් යොදාගෙන තියෙනවා. ඒකෙන් සරලවම වෙන්නේ UPS එකට ලැබෙන AC current voltage එක අඩුයි නම් ඒක බූස්ට් කිරීමත් අධික voltage එකක් ලැබෙද්දී ඒක බක් කිරීමක් එහෙමත් නැත්නම් අවම කිරීමක් සිද්ධ කරන සිස්ටම් එක මේ UPS එකේ අඩංගු වෙනවා. සාමාන්‍යයෙන් මේ වගේ line interactive UPS වල AVR එකක් බලා ගන්න පුළුවන්. ඊට අමතරව surge protection, over temperature protection සහ early shutdown warning system එක ඇතුළුව protection methods කිහිපයක් මේ UPS එකේ අඩංගු වෙනවා.
ඊළඟට මේ UPS එකේ අපිට 2 milliseconds transfer time එකක් එහෙමත් නැත්නම් switch time එකක් බලා ගන්න පුළුවන්. ඒ කියන්නේ ප්‍රධාන විදුලි සැපයුම බිඳ වැටුනම බැටරි එකට UPS එක ස්විච් වෙන්න ගතවන කාලය විදිහට හඳුන්වන්න පුළුවන්. UPS එක වගේ ගෙදර සාමාන්‍ය විදුලි සැපයුමෙන්ද වැඩ කරන්නේ එහෙමත් නැත්නම් බැටරි එකෙන්ද රන් වෙන්නේ කියලා ඉන්ඩිකේට් කරන්න වගේම UPS බැටරි එක ඩෙඩ් වෙලා රීප්ලේස් කරන්න අවශ්‍ය වුණාම ඒක ඉන්ඩිකේට් කරන්න වගේ ඉන්ඩිකේෂන් LEDs තුනක්ම ලබා දීලා තියෙනවා. අවසාන වශයෙන් කම්පැටිබිලිටි එක ගැන කතා කරද්දී මේ UPS එක වගේ PC එක එක්ක විතරක් නෙවෙයි POS එහෙමත් නැත්නම් point of sale system එකකට ඉන්ටර්නෙට් ඇක්සස් එක ලබා ගන්න වගේම ලොකු ලෝඩ් එකක් නැතුව ආගේ ගෙදර ඉලෙක්ට්‍රොනික ඩිවයිසස් සඳහා සහ CCTV කැමරා සඳහා යොදා ගන්න පුළුවන්කම තියෙනවා. ඔයා ගේමින් වලට ප්‍රොඩක්ටිවිටි වැඩවලට ඔෆිස් වැඩවලට එහෙමත් නැත්නම් ජෙනරල් පර්පස් PC එකක් බිල්ඩ් කරනවා නම් ඒකට UPS එකක් එකතු කර ගැනීම වැදගත් වෙනවා. ඔයාගේ PC එකට මොන වගේ කැපැසිටි එකක UPS එකක්ද ගැලපෙන්නේ කියලා පහසුවෙන්ම ඔයාට බලා ගන්න පුළුවන් Outer Vision PSU calculator වෙබ්සයිට් එකේ ඇඩ්වාන්ස් මෝඩ් එක හරහා. අද වීඩියෝ එක ගැන ඔයා මොනවද හිතන්නේ? ඔයාගේ අදහස් මතක ඇතුව පහලින් කමෙන්ට් කරන්න. වීඩියෝ එකට කැමති නම් ලයික් කරන්න, තවත් කෙනෙක්ට බලන්න වීඩියෝ එක ෂෙයා කරන්න, සබ්ස්ක්‍රයිබ් කරන්න ටෙක් හකම් YouTube channel එකට හම්බ වෙමු තවත් අලුත් වීඩියෝ එකකින්.